Welcome to ePal channel. eBay winter sale update එක වීඩියෝ එක නම් කරන්න ටිකක් පරක්කු වුණා තියෙන පොඩි personal issues ටික නිසා. ඉතින් කොහොම හරි winter sale update එකේදී මම හැම වෙලෙම කියලා තියෙනවා announcement වල තියෙනවා මේක බලන්න. ඉතින් ගොඩක් කටි බලනවා නැති already මේක කියවලත් ඇති. ඉතින් මේක කර යුතු නිසා තමයි. ඉතින් මේකේ කියලා තියෙන in the 2022 winter sale update we are announcing that previously subscription only features of selling manager pro are now available free of charge. ඔගොල්ලෝ selling manager pro එක අරගෙන තිබ්බන එක free of charge දැන් ඉඳන් තියෙනවා. එතකොට new reporting features උත් seller hub එකේ එනවා. ඉතින් සාමාන්‍යයෙන් commonly update වලින් තියෙන දේවල් ටික තමයි ඔය තියෙන්නේ. ඉතින් ගොඩක් කටේ කියනවා මේ update එකක් යනවා මේ එතකොට මේකේ eBay එකේ sales එන්නේ නැහැ මේ එතකොට account suspend වෙනවා. එහෙම දෙයක් නැහැ. update එක already තියෙනවා. තියෙනකොට ඒක එනකොට ඒක කියලා මේ කිසිම දෙයක් වෙන්නේ නැහැ. ගොඩක් කටේ කතා කරලත් අහපු දේවල් ඒ. ඉතින් එහෙම දෙයක් නෙමෙයි. ඒකේ සාමාන්‍යයෙන් ඍතු 4ට තියෙන අප්ඩේෂන් ඒගොල්ලෝ තියෙනවා මාස 3-3ට. ඉතින් ඒක නිසා තමයි අප්ඩේෂන් එන්නේ. right මේකේ තියෙනවා එතකොට updates for promoted මම ඒ ටික කියවන්න නැතුව listing and promotion ටික කියවන්න මොනවාද වෙනස් වෙන්නේ කියලා. එතකොට ඒක බොහොම ලීසි කෙනෙක්ට ඕන දෙයක් මේව කරන්න පුළුවන්. මේක එකක් තියෙනවා a part of long term plan increase relevancy and visibility of feedback in the marketplace. We are also launching a new and expand feature including an update way to help you get ahead of negative feedback ලැබුණොත් එතනින් එහාට කරන්න පුළුවන් දේවල් ගැන ටිකක් කියනවා. ඉතින් අන්න මං හිතන්නේ ඒක ගොඩක් වැඩගත්තේ අපිට feedback revision එකක් යවන්නට වඩා එතනින් මේව කරගන්න. right එතකොට listing and promotion වලදී list selling promotion pro features free of charge තියෙනවා. listing update වෙනවා, expansions තියෙනවා, video එකක් තාපු එකක් මේකේ මේ ඇතුලේ. ඉතින් business එක run කරද්දී reducing unpaid items for accepted offers වල ඒගොල්ලෝ pay කරන්න නැති අවස්ථා ගොඩක් තියෙනවා. ඒව ගොඩක් reduce කරන්න මම හිතන්නේ customer කෙනෙක්ගේ behavior එක බලලා කරනවා ඇති. updates to how feedback is displayed and collected. display කරන විදියයි collect වෙන විදියයි මේක කියනවා. ඒ කියන්නේ අර ඉදිරියට අර pool buying කරපු අපි ඉස්සර කරේ ගොඩක් වැඩි ඒ ටික දැන් කොට නවත්තලා තියෙන්නේ. ඉතින් ඒ වගේ දේවල් ඉදිරියට කරන්න බැරි මොකද ඒ ගැන තරලි බලනවා ඇති. updates to update to fee credits and below standard and final fees. ඒකෙත් updation එකක් යනවා. ඉතින් මේවා effect වෙන්නේ කාලයක් යනවා. එතකොට effect වුණාමත් අපි මේ ගැන review එකක් කරමු. එතකොට තව කෙනෙක්ට ලබා ගන්න. ඉතින් මේ දේවල් ටික කියවද්දි වට තේරෙනවා ඇති seller කෙනෙක් විදිහට ගොඩක් secure පැත්තට කතා කරනවා eBay එක. ඒක තමයි අපිට වැදගත් වෙන්නේ. new messaging experience in eBay app එකක් මේනවා. final value fee change across categories. final fee එකේ change එකක් තියෙනවා. මේක වැඩි වෙන පැත්තට බරයි කියලා තමයි මම නම් හිතන්නේ. අඩු වෙන පැත්තට නෙමෙයි. right subtitle listing upgrade fee or fixed price and auction listing. ඒකට තියෙනවා fees. ඉතින් fees නම් කවදාකවත් අඩු වෙන්නේ මම හිතන්නේ. ඒක වැඩි වෙන එක තමයි තියෙන්නේ. ඉතින් whatever happens අපි sell කරන්න ඕන අපිට මේ worry වෙලා වැඩක් නැහැ. ඉතින් හැම වෙලෙම කියන්නේ හැම එකේම ingredient වෙන්නේ audience එක හරියට ඉන්න ඕන. කිසි ගැටලුවක් නැහැ. ඕන විදිහකට වැඩි කරත් අපිට ඒ audience එක through sell කරන්න පුළුවන්. ඉතින් මේ අප්ඩේට් වෙන එක මිනිත් එක ගැන පොඩි මාර්කයක් දාගන්න ඔලුවට ඒක දාගෙන තියාගන්න ඉදිරියට මේ changes apply වෙන නිසා. right thank you නම් බැලුවට think wisely. We don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක ePal hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම මේක තුලා දැනුවත් ඉදිරියට අපිට join. And all the very best. Bring model Sri Lanka. Happy selling.